ඔන්න ඉතින් ගොඩ දවසකට පස්සේ ප්ලාන්ට් සේල් එකක් අද අරගෙන ආවා. බලමු අද තියෙන පැළ වර්ග ටික මොනවද කියලා. මුලින්ම තියෙන්නේ මෙන්න මේ ඇන්තූරියම් එක. මේක මදර් ප්ලාන්ට් එකක්. කට් කරගන්න පුළුවන්. මල් හතරක් තියෙනවා. නිරෝගීව වැඩුණු මෙන්න මේ මදර් ප්ලාන්ට් එක. මේක මේ තැඹිලි පාට මලක් තියෙන්නේ මාටිස් කියන ඇන්තූරියම් එක. මේ මදර් ප්ලාන්ට් එක වෙනවා 2000ක්. ඊළඟට තියෙන්නේ ඇන්තූරියම් එකක්මයි. මෙන්න මේක. මේක නෙදර්ලන්ඩ් එකක්. මේකේ මල තව ටිකක් ලොකුවට හැදෙනවා. මේ කට්මුල් හොඳින්ම ඇවිල්ලා තියෙන ප්ලාන්ට් එකක්. හොඳට නිරෝගීව හැදුණු මේ ප්ලාන්ට් එක. ඒක වෙනවා 2200ක්. ඒක අංක දෙක. අංක දෙක එක 2200යි. අංක තුනට තියෙන්නේ ඇන්තූරියම් එකක්මයි. බ්ලැක් කාඩිනල් කියන මෙන්න මේ මදර් ප්ලාන්ට් එක. මේ බලන්න කට්මුල් හොඳට තියෙනවා. අංක හතරට තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. මේක හොඳ ලොකු ප්ලාන්ට් එකක්. ඒක වෙනවා 450ක්. අංක හතර. අංක පහට තියෙන්නේ සිංගෝනියම් එකක්මයි. මෙන්න මේ සිංගෝනියම් එක. ඒක වෙනවා 250ක්. අංක හයට තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එක. අලු පාටට හුරු පසුබිමේ සුදු පාට ඩොට් වැටිලා වගේ තියෙන්නේ. මේකේ මදර් ප්ලාන්ට් එකත් මං ඔයාලට පෙන්නන්නම්. හරිම ලස්සනයි. මේක ලොකුවට හැදෙනවා. ඒක 350යි. අංක හතට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. අංක හත රුපියල් 100යි. අංක අටට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක වැඩිය මේ උස යන්නේ නැති එකක්. ඒක වෙනවා 250ක්. අංක නවයට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. අංක නවය 200යි. අංක 10, අංක 10ට තියෙන්නේ මෙන්න මේ මානෙල් එක. ඒකේ තව චූටි පොහොට්ටුවකුත් තියෙනවා. ඒක 350යි. අංක 11 තියෙන්නේ මෙන්න මේ මානෙල් එක. ඒකේ මල නම් තාම පිපිලා නැහැ. කලින් සේල් වලටත් මම මේ මානෙල් එක දාලා තියෙනවා. ඕන කෙනෙකුට එහෙම වුණොත් මම ෆොටෝ එකක් දාන්නම් පාට බලා ගන්න. නිල් පාටට හුරු පාටක් තියෙන්නේ. ඒකේ කොලේ මේ වගේ මෙන්න මේ වගේ පාට වැටුණු කොලයක් තියෙන්නේ. ඒක වෙන්නේ 350යි. අංක 12ට තියෙන්නේත් මානෙල් එකක්මයි. මෙන්න මේ රෝස පාට මානෙල් එක. ඒක වෙන්නේ 350යි. ඉතින් පැල ඕනි කවුරු හරි ඉන්නවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් තියන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. සතුටු පිරුණු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔයාලා හැමෝටම..